නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. Right, ඉතින් ඔන්න වෙල්කම් කියලා පිළිගන්නවා විශේෂ වීඩියෝ එකකට. පළවෙනි වතාවට සෙට් වෙලා අපේ channel එකත් එක්ක මේ giveaway එක කරේ. ඉතින් සාමාන්‍යයෙන් ටිකක් මේ කාලේ හැටියට item වල cost එකත් එක්ක බලුවාම ලොකු giveaway එකක්. ඉතින් තෑගි 10ක් මෙන්න මෙතන අපේ table එකේ තියෙනවා. ඉතින් මගේ කලින් channel එකේ දාපු වීඩියෝ එක බලුවා නම් ඔයාලා දන්නවා දැන් කොහොමද මේ තෑගි 10 අපේ විනාශයට අපි දෙන්නේ කියලා. ඉතින් 1 2 3 4 5 ප්‍රධාන ස්ථාන වලට තෑගි 5ක් අපි වෙන් කරා. ඒ තමයි මේ පළවෙනි ස්ථානේ මේ සබ් එක. ඊළඟට දෙවෙනි ස්ථානෙට Ramstar brand එකේ මෙන්න මේ SSD එක 120GB SSD එක. ඉතින් ඊළඟට තුන්වෙනි තෑග්ග විදියට Mission keyboard එකක් සහ mouse එකක්. ඉතින් මෙතන කලින් තිබිච්ච combo එක ස්ටොක් ඉවර වෙලා. ඒ කියන්නේ එතනදී අර giveaway එක කරන වෙලාවේදී අපි ලොකු ස්ටොක් එකක් තියාගෙන හිටියට ඒ ස්ටොක් එක ඉතාම ඉක්මනට ඉවර වෙලා ඒ වගේම අලුතෙන් ඒ බ්‍රෑන්ඩ් එකේ ස්ටොක් හොයාගන්න නැහැ. ඉතින් ඒ නිසා අපි දැනට ඊට වඩා හොඳ quality Mission K9320 keyboard එකයි මෙන්න මේ mouse එකයි තුන්වෙනියට ලබා දෙනවා. ඊළඟට හතරවෙනි ස්ථානයට මෙන්න මේ headset එක, ඒ වගේම පස්වෙනි ස්ථානයට මේ gaming mouse එක. ඉතින් ඊළඟට තවත් සැනසෙලි තෑගි 5ක් තියෙනවා මෙතන. මේ වගේ mouse 5ක් දෙනා ගන්න පුළුවන්. ඉතින් අද අපි අපේ රැෆල් එක කරන්න යන්නේ. ඉතින් මෙතන 2000කට ආසන්න වගේ සංඛ්‍යාවක් නම් දාලා තියෙනවා. ඉතින් මේක තාම සීල් පිට තියෙන්නේ. මේක මමවත් එහෙම ඕපන් කරලා නැහැ. මම දැකලත් නැහැ. මේ විනස්ලගේ ටෙලිෆෝන් නම්බර්ස් එක්ක ඉතින් අර Facebook එකෙන් ආපු ආලේපු ස්ක්‍රීන්ෂොට් ඒවයි නම් ලියලා තමයි මේ දාලා තියෙන්නේ. ඉතින් මේ තෑගි 10 අපි අද දිනුම් අදින් යන්නේ. ඉතින් මුල්ම තෑගි 5 විදියට අපි මෙන්න මේ සනසලි තෑගි 5. ඒ කියන්නේ මේ ගේමින් mouse 5 දෙන්න තමයි යන්නේ. ඉතින් අපි අපේ MD කම්පියුටර් ආයතනයේ කාර්ය මණ්ඩලය මේකට යොදා ගන්නවා. ඒගොල්ලෝ බොහොම ආසාවෙන් මේ පිටිපස්සට වෙලා ඉන්නවා. මේ FB live එක නම් කොහොම අරලා වෙන්නවක් කමන්නේ කට්ටිය. එහෙම ලැජ්ජ වෙන්න ඕනේ. අරලා වෙන්න නවල නැහැ. right. ඔය ඉන්නේ ලස්සන ඩාගන්න. පිළිවෙල දින දැන් මගේ වීඩියෝ එක නම් පේන්නේ නැහැ. මේ අපේ කැමරාව මහත්තයවත් පොඩ්ඩක් පෙන්න මේ වහම වටේක් කරන්න කවන්නේ. වෙන්න නෙන්න කට්ටිය ඉන්න ලස්සනට මේ දිනුම් අදින්නේ කොයි වෙලේද කී බල බල හිටිය කට්ටිය. අපේ බොස් එක්කම ඉන්නවා. right. ඉතින් මේ කට්ටිය තමයි ඉතින් ඔන්න අද මේ දිනුම් ඇදීම කරන්නේ. නැත්නම් එකම පුද්ගලයෙක් ලවා අපි මේ ජයග්‍රාහකය තෝරන්නේ නැහැ. ඉතින් randomly මේක අපි බලමු කවුද අද දවසේ ඔන්න පළවෙනි giveaway එකේ ජයග්‍රාහකය 10 කියන එක. ඉතින් එහෙනම් අපි පටන් ගමු අංක 10 වෙනි ස්ථානයෙන් අපි 10 9 8 7 6 ඒ ටික තෝරමු. mouse පහේ ජයග්‍රාහකයෝ කවුද කියලා. right මේ එන්න එක්කෙනෙක් ඔන්න මම ඕපන් කරනවා එහෙනම් box එක. එම කරා මේක හයියෙන් ගහන්න යන්නේ නැහැ. මොකද මේකත් එක්ක ගිහිල්ලා මේසෙක් කඩාගෙන එක එක විකාර වෙන හින්දා මම ඔන්න මේ විදියට සාමාන්‍ය විදියට මේක ඕපන් කරලා දී. හරි? right එන්න. ඔන්න අපි මේ ප්‍රබල සමාජිකයෙක් එනවා මේ ආයතනයේ. right ඔන්න එයා තමයි 10 වෙනි තෑග්ග ගන්න. හොඳට ෆලෝල කරලා ගන්න තියෙන්නේ. අන්න එන ඔයාලට දැන් chance එක තියෙනවා. බලමු එහෙනම් කවුද කියලා අපේ 10 වෙනි ජයග්‍රාහකයා. එකක් දෙන්න මගේ. එකක්ද නේ? එකයිනේ. right. ඔන්න එහෙනම් මේ මගේ නමම තියෙන ජයග්‍රාහකයෙක් ඉන්නේ ගයාන් ලක්ෂිත. right. මේක හරි අමාරුයි වෙන්නන්න. මෙහෙම පොඩ්ඩක් නම් පෙන්නන්න. වෙයිද දන්නේ නැහැ. right. ගයාන් ලක්ෂිත තමයි ඔන්න පළවෙනි ජයග්‍රාහකයා. ගයාන් ලක්ෂිත ඔයාම ලයිව් එක බලනවා නම් එහෙම නැත්නම් channel එකේ වීඩියෝ එක බලාගෙන ඉන්නවා නම් ඔයා මැසේජ් එකක් දාන්න. ඒ වගේම තමයි Taman කලින් ස්ක්‍රීන්ෂොට් එවපු account එකකින්ම තමයි මැසේජ් එක දාන්න ඕනේ. මොකද අපි ගන්න numbers තියෙනවා. සමහර එක account එකකින් ස්ක්‍රීන්ෂොට් එක දාලා වෙන account එකකින් දාන්න මම තමයි win කරේ කියලා. ඉතින් ඒ වගේම මේ tag ඔයාලට MD කම්පියුටර් ආයතනයට ඇවිල්ලා ගන්න පුළුවන් නම් එහෙමයි. එහෙම නැත්නම් කෝල් එකක් දෙන්න. ඔයාගේ ඇඩ්‍රස් දීලා ඔයාගේ ගෙදරටම අපි මේවා කුරියර් කරනවා. හැබැයි එතනදී අර පොඩි කුරියර් ෆී එකක් ඔයාලට ගෙවන්න වෙනවා. නැත්නම් ආයතනයට ඇවිල්ලාම මේක ගන්න පුළුවන්. ඉතින් ඔන්න එහෙනම්
mouse එක ජයග්‍රහණය කරනවා. ගණන් ලක්ෂිත අපි ඒක පැත්තකින් තියමු. ඉතින් ඊළඟ මේ මෙතනින් තියමුනේ. මේක නැත්තම් පැටලෙනවා. right තවත් ජයග්‍රාහකයෙක් තෝරන්න එන්න එක්කෙනෙක් කවුරු හරි. right අපි තවත් කාර්ය මණ්ඩල සමාජිකයෙක් කෙනා අන්න හොඳට හොලවලා කරලා ගන්න ඕනේ. හොලවලා කරලා ගන්න ඕනේ. right මේ වඩ හොලවනවා. right බලමු අපි දෙවෙනි ජයග්‍රාහකයා කවුද කියලා mouse වල. අචිර රත්නායක තමයි ඔන්න ඊළඟ ජයග්‍රාහකයා. මේක අපි දැන් බලමු. අචිර රත්නායක ඔන්න ඔයාලටත් තියෙනවා gaming mouse එකක් MD computers giveaway එකෙන්. අචිර රත්නායක. ඉතින් ඔන්න ඊළඟ ජයග්‍රාහකයා. right අපි බලමු එහෙනම් තවත් එකක්. එන්න බලන්න කවුරු හරි අපේ සෙට් එකේ. right සමාජිකාවක් එන්නේ අපි. මෙයාව නම් ගොඩක් කට්ටිය දන්නවා ඇති සාමාන්‍යයෙන් අර කැෂියර් එක ගාවට එන ඇවිල්ලා මේ අක්කගෙන් තමයි අපි අර අහන්න කියන්නේ දැන් සැපද නේ. ඒව අහන්න කියන්නේ මේ අක්කගෙන් තමයි. අක්ක ගොඩක් කරන්නේ ඒක අදින්න නංගිනේ. හරි. හොඳට හොලවන්න ඕන. right හරි ගන්න වන්න එක. ඕකේ. අර මේක දිග ඇරලා කවුද කියලා ඊළඟ එක්කෙනා. අශේන්‍ය රන්සිලු. ඒ නම පොඩ්ඩක් වැදලා තියෙන දේ මට හරියට කියන්න බෑ. අශේනිය කියලා තියෙන්නේ ASENIA. අශේනියද දන්නේ නැහැ. අශේන්‍ය රන්සිලු ඔය දෙවෙනි නම රන්සිලු. මෙන්න මේ නම තමයි එතනදී පේන්න තියෙන්නේ. අශේනියද මන් දන්නේ නැහැ. අශේනිය. එහෙම වුණත් අශේනිය තමයි ඉන්න ඕනේ. අශේනිය රන්සිලු. right ඔන්න රන්සිලු ඔයාලට තමයි ඊළඟ ප්‍රසන්ට් එක. right මම ඒක මෙහි පැත්තෙන් තියන්න. හරි බලමු තවත් mouse දෙකක් ඉතුරුලා තියෙන ඔන්න සනසිරි ත්‍යාග. මේක කවුද වින් කරන්න කියලා ඔන්න අපේ එක්කෙනෙක් එන්න බලන්න තව කවුරු හරි. අපේ ඊළඟ සමාජිකාව නේද? කාර්ය මණ්ඩලයේ ඊළඟ සමාජිකාව හොඳට හොලවලා ගන්න දින්නේ. වෙලව ගත්තා. right thank you. බලමු ඊළඟ එක්කෙනා. චමුදිත ලක්ෂාන් තමයි ඔන්න ඊළඟ වින. මේ විදිහට බලමු. ඔන්න චමුදිත වත් mouse එකක් වින් කරලා දිනවා. අපේ giveaway එකේ සනසිරි ජාග 5න් 4 වෙනි එක වින් කරලා තින්න ඔයා. චමුදිත ලක්ෂාන් ඔයාලට congratulations. ඔයාගේ ත්‍යාගයත් ලබා ගන්න පුළුවන්. මම කලින් කිව්ව විදිහට එක්ක ආයතනට ඇවිල්ලා එහෙම නැත්නම් ඔයාටම කියලා කුරියර් කරගන්න පුළුවන් මැසේජ් එකක් දාලා. ඉතින් අවසාන සනසිලි ත්‍යාගය තමයි මේ අපි අදේ තියෙන්නේ. අපි තවත් අපේ MD කම්පියුටර් ආයතනයේ කාර්ය සමාජිකයට ආරාධනා කරනවා. ජයග්‍රාහකයෙක් තෝරගන්න බෑ. right මේ අවසාන ගෙවින් mouse එකේ ජයග්‍රාහකයා වෙන්නේ කවිෂ්ක තාරක. කවිෂ්ක තාරක තමයි මේකේ ජයග්‍රාහකයා වෙන්නේ. මෙයා හැමෝගේම ටෙලිෆෝන් නම්බර්ස් තියෙනවා. ඉතින් බොහොම පහසුවක් ඒ නම්බර්ස් අපිට ලබා දුන්න එක. මොකද අපේ ජයග්‍රාහකයා තෝරද්දි ඒක ලොකු පහසුවක්. කවිෂ්ක තාරක ඔන්න අවසාන සැනසෙලි ත්‍යාගයේ ජයග්‍රාහකයා. ඉතින් ඔන්න ගේමින් mouse 5 අපි මේ විදිහට ප්‍රදානය කරලා ඉවරයි. දැන් දෙන ප්‍රධාන ත්‍යාග 5. ඉතින් පළවෙනි ත්‍යාගයේ මේ සබ්වූෆර් එක, දෙවෙනි ත්‍යාගයේ SSD එක, තුන්වෙනි ත්‍යාගයේ keyboard mouse combo, එතකොට හතරවෙනි ත්‍යාගයේ headset එක, පස්වෙනි ත්‍යාගයේ මේ mission වෙනම gaming mouse එක. ඉතින් අපි ඒකේ ජයග්‍රහණ කියන්නේ දිනුම් ඇදීමේ තරඟ අවස්ථාව තමයි දැන් මේ පටන් ගන්න යන්නේ. අපි බලමු එහෙනම් පස්වෙනි ත්‍යාගය. ඉතින් පස්වෙනි ත්‍යාගයේ මේ mission gaming mouse එක තමයි අපි දීලා තියෙන්නේ. GM30 mission GM30 gaming mouse එක. ඉතින් අපි තවත් එක්කෙනෙක්ට ආරාධනා කරනවා එන්න පස්වෙනි ත්‍යාගය තෝරලා දෙන්න. මෙයා නම් මේ කට්ටිය දන්නවා ඉතින් සාමාන්‍ය MD computers එකේ එක්කෙනෙක් නන්නේ. ඔයාගේ විදියට පොඩ්ඩක් වහන කියමු. ඔයාගේ විදියට මම කියමු බලන්න නේ. හොලවල කරලා ගන්න දී. කට්ටියට ඒගොල්ලෝ දන්නවා ඉතින් කට්ටියට තෑගි කිව්වම ඉතින් ආයේ සුපිරියට MD එකත් එක්ක සෙට් වෙනවා කියන්නේ ඉතින් තෑගි තමයි හැමදාම. ජය වේවා. නැක්කෙන්ට ජය වේවා කියලා. right ඔන්න මේ දිල්ෂරු YouTube channel එකේ admin මහත්තයා තමයි මේ මිටියා නේද? බලන්න කවුද තේරුවේ.
චමිදු සංදීප තමයි ඔන්න පස්වෙනි ජයග්‍රාහකයා. කංග්‍රැචුලේෂන්ස් චමිදු. මෙන්න මේ ආකාරයට මේක පොඩක් පේන්නේ නැහැ අපි නිකන් මෙහෙම වෙන්නමු. චමිදු සංදීප තමයි මේකේ ජයග්‍රාහකයා. මිෂන් ගේමින් මවුස් එකේ ජයග්‍රාහකයා චමිදු සංදීප. ඉතින් මේ නම්බර්ස් වලට අපි ඉදිරි දිනවලදී කතා කරනවා. ඉතින් අර වැඩ කරන ෆෝන් නම්බර් එක දීලා තිබ්බනම් ගොඩක් හොඳයි. අනිවාර්යයෙන්ම එතකොට ටැග් එක ඔයා ගාවට වෙනවා. රයිට්. හතරවෙනි ටැග් අපේ මේ හෙඩ්සෙට් එක රයිට් ජෙඩල් හෙඩ්සෙට් එක තමයි ගේමින් හෙඩ්සෙට් එක තමයි ඊළඟ අපේ ත්‍යාගය. රයිට්. අපි මේ හැම වීඩියෝ එකකටම ඉතින් සහයෝගය දක්වන මගේ channel එකේ ඉතින් නේද දකුණු අත වම් අත කෝකටත් ඉන්න මගේ යාළුවා ඔන්න ඔයා තෝරන්න බලන්න පොඩ්ඩක් හොදවලා කරලා ඒ වරේ හොඳට හොදවලා අරගන්න. රයිට්. බලමු හතරවෙනි ටැග් කාටද යන්නේ කියලා. මේක යන්නේ දිනිසුරු නුවන්. දිනිසුරු නුවන්. ඔන්න ඔයා දැන් බලාගෙන ඉන්නත් ඒ සමහරවිට දිනිසුරු නුවන් තමයි මේකේ ජයග්‍රාහකයා මෙන්න මේ ජෙඩල් ගේමින් හෙඩ්සෙට් එකේ. රයිට්. ඉතින් ඒ ටැග් එකත් මම මෙතනින් තියන්නම් මෙන්න මේ විදියට. මේ පොඩ්ඩක් ගන්න පුළුවන් කවරේ පොඩ්ඩක් බලන්න. දිනිසුරු රයිට්. ඊළඟට ප්‍රධාන ටැග් තුනත් එක්ක තමයි අපි මේ ඉන්නේ. ඊළඟට ගේමින් කීබෝඩ් මවුස් කොම්බෝ සෙට් එකේ ජයග්‍රාහකයා තෝරන්නයි මේ හදන්නේ. ඉතින් තවත් එක්කෙනෙක් අපි කාට හරි ආරාධනා කරනවා මේක ගන්න. ඊළඟ ජයග්‍රාහකයව තෝරලා දෙන්න ප්‍රධාන තුන්වෙනි ජයග්‍රාහකයා. right. thank you. චමික ලක්ෂාන්. ඔන්න චමික ඔයා තමයි ගේමින් කීබෝඩ් මවුස් කොම්බෝ සෙට් එක ජයග්‍රහණය කරන්නේ. චමික ලක්ෂාන් නැත්නම් චාමික ලක්ෂාන් මේ නම් දෙකෙන් එකක් අනිවාර්යයෙන්ම. චමික ලක්ෂාන් එහෙම නැත්නම් චාමික ලක්ෂාන් ඔන්න ඔයා ජයග්‍රහණය කරනවා. මෙන්න මේ කොම්බෝ සෙට් එක. රයිට්. ඉතින් ප්‍රධාන තෑගි දෙක තමයි දැන් ඉතුරුලා තියෙන්නේ. මම මේක මෙහෙන් තියන්නම්. ප්‍රධාන තෑගි දෙක. රයිට්. එහෙනම් ඔන්න දෙවෙනි තෑග්ග Ramstar 128GB SSD එක තමයි දැන් තියෙන්නේ. ඒක මට ආරාධනය කරගන්නවා. මම තෝරනවා ඉතින්. රයිට්. හොඳට හොදවලා එහෙනම් මම මේක තෝරන්න. ටැග්. රයිට්. අපි බලමු මේ කවුද කියලා. ඉරෝෂන් උදාර. ඔන්න ඉරෝෂන් ඔයා තමයි SSD එක ජයග්‍රහණය කරන්නේ. දෙවනි තෑග්ග MD Computers කිව්ව එකේ දෙවනි තෑග්ග ජයග්‍රහණය කරන්නේ 128GB SSD එක. ඉරෝෂන් උදාර congratulations ඉරෝෂන්. ඔයා තමයි දෙවනි ජයග්‍රාහකයා. right. දැන් තියෙන්නේ ඔන්න වැදගත්ම තෑග්ග ලබා දෙන්න. ඉතින් ඒකට මම ආරාධනා කරනවා අපේ MD Computers ආයතනයේ අයිතිකරු මේ මහේෂ් මහත්මයාට. එතුමා අතින් ඔන්න මේ පළවෙනි ස්ථානයේ මේ අපේ පළවෙනි giveaway එකේ ප්‍රථම ස්ථානයේ මේ ඕෂන් වටිනා ඕෂන් සබ්වූෆර් එක අපි බලමු කාටද යන්නේ කියලා. ඉතින් ඔන්න අපේ ඕනේ ඉන්නවා පොළවලා ගන්නයි තියෙන්නේ. right. බලමු පළවෙනි ජයග්‍රාහකයා. right. විකුම් චතුරංග ඔයා තමයි ඔන්න වින් කරන්නේ පළවෙනි ප්‍රයිස් එක. විකුම් චතුරංග ඔයාලා එක බලන් ඉන්නවා නම් ඔන්න congratulations ඔයාට. ඔයා තමයි පළවෙනි gift එක වින් කරන්නේ අපේ පළවෙනි giveaway එකේ. Ocean 2.1 multimedia speaker system එක RGB include වෙන ඒ වගේම Bluetooth FM මේ හැම දෙයක්ම include වෙන. ඉතින් සුබ පතනවා විකුම් චතුරංගට. ඔයා තමයි ඔන්න MD පළවෙනි ප්‍රයිස් එකේ winner. ඉතින් මාසයක් තිස්සේ ඔන්න අපි අපේ giveaway එක අපි දාලා තිබුණා අපේ channel එකේ. ඒ වගේ MD Computers ආයතනයේ
වෙබ් එකේ මේවා සඳහන් කරලා තිබ්බා. ඉතින් 2000කට ආසන්න පිරිසක් මේකට Facebook එකෙන් වගේම අපේ YouTube channel එකෙන් වගේම තමන්ගේ නම ඉදිරිපත් කළා තිබුණා. ඉතින් බොහොම ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ කාර්ය මණ්ඩලයට. මොකද මේ හැම මැසේජ් එකක්ම සටහන් කරගෙන ඒවා නම් ලියාගෙන පිළිවෙල ටෙලිෆෝන් නම්බර්ස් ලියාගෙන මේක print කරගෙන ඉතින් ලොකු මහන්සියක් දරලා තිනවා. ඉතින් ස්ටාෆ් එකට මුලින්ම ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද මේ වගේ වැඩ තනියෙන් කරන්න අමාරුයි. මොකද විවිධ ප්‍රශ්න තියෙනවා. ඒ නිසා ඉතින් පළවෙනි අදියර සාර්ථකයි. ඉතින් අපි ඊළඟ අවුරුද්දේත් මේ වගේ giveaway එකකින් ආයි හමු වෙමු. ඉතින් සියලුම ජයග්‍රාහකයන්ට ස්තුතිවන්ත වෙනවා. ඉතින් මෙතනින් අර තෑගි 10ක් පමණයි ඉතින් බෙදා හරින්නේ. ඉතින් ඉදිරිපත් වෙච්ච හැමෝටම බොහොම ස්තුතියි. තමන්ගේ වටිනා කාලය කැප කරලා ඒ වෙනුවෙන් සෙට් වුණාට. ඉතින් MD කම්පියුටර්ස් එක දිගටම ඉන්න. අපි තවත් මේ වගේ ඉන්ට්‍රස්ටිං වැඩවලින් දිගටම හමු වෙමු. නම් සියලු දෙනාටම ජය වේවා.